ඔව් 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 ඔව්. අපි දැන් අද මේ ඇවිල්ලා ඉන්නේ මේ බුදුහාමුදුරුවෝ පින්නන් පාපු උපවත්තන කියන සල්ලු වෙනට. ඉතින් මේ උපවත්තන සල්ලු වෙන්නේ මේ තියෙන ඔයගලන්ට පේන මේ පින්නන් මංචකේ ඔය වටකල් හදපු චෛත්‍ය. මේ දැන් පින්නන් පානකොට මේ සාල යමක සාලාන්තරය කියලා කියනවනේ පින්නන් මංචකේ දැම්මේ. ඒ යමක සාල කියලා කියන්නේ මේ රුක්කත්තන වලට. හරිද? මේ තියෙන මේ රුක්කත්තන ගහක් ඔය මේ එක පැත්තේ මේ මෙතන එකක් තියෙනවා. ඒතර මේ චෛත්‍ය එහා පැත්තේ තව රුක්කත්තන ගහක් තියෙනවා. එහා පැත්තේ අපි ඒකත් බලන්න නෑ. ඒතර මේ තියෙන මේ විශාල රුක්කත්තන ගහක් මේ. ඔව්. ඒතර ඔය වර්තමානයේ කියන කුරුපිටා කියන එක නෙමෙයි ඇත්තම සල් ගහ. කුරුපිටා කියන්නේ ඔය මේ කැනන් බෝල් ශාකේනේ. කැනන් බෝල් ශාකේ නෙමෙයි මේ අතු වග තමයි මල් පෙපිලා තියෙන්නේ මේ කියන ගහේ. තේරුණාද? හරි නේද? ඒ කියන්නේ මේ ත්‍රිපිටක සාක්ෂි වල තියෙන්නේ අතු වග මල් පිපෙන ගහක් නිසා කඳ මැද මේ මල් පිපෙන එකක් නෙමෙයි. මොකද ඔය කැනන් බෝල් කියන ශාකය පස්සේ කාලයක හඳුනලා දූප මේ ගහක්නේ. ඒතර තව එකක් තමයි බුදුහාමුදුරුවෝ 6 පාරක් සක්විති රජකම් කරා කියලා කියනවනේ. ඒ ගියාත්ම වල දෙක කියන මහා සුදාතන සූත්‍රය විස්තර කරනකොට ඒ විස්තරය කරනවා සීගිරිය. එතකොට ඒ සීගිරිය සම්බන්ධයෙන් තොරතුරු කියනකොට ඒක තමයි කුසාවතී රාජධානිය කියලා බුදුහාමුදුරුවෝ විස්තර කරන්නේ. ඒ කියන්නේ මහා සුදාතන කියලා රජතුමා විදිහට එයා මේ රජකම් සක්විති රජකම් කරනකොට ඒ කුසාවතී රාජධානිය. ඒතකොට බුද්ධ කාලීනව කුසිනාරා නුවර කියන්නේ වර්තමාන ওই සීගිරිය ආශ්‍රිත සීගිරිය පිදුරංගල ওই මාපාගල කියලා කියන්නේ සීගිරියටත් වඩා ඉතා පැරණි මේ රජමාලිගා සංකීර්ණයක් මාපාගල තියෙන්නේ. මොකද මාපාගල ඉඳන් යටිදන් මාපාගල යටින් සීගිරියට යන්න උමගක් තිබිලා තියෙනවා. ඒ පාරවල් ඉතින් දැන් වැහිලා තියෙන්නේ. නමුත් ඒවා ඒ කාලේ එහෙම ක්‍රියාත්මක කරලා මේ තියෙන අනිත් ඔය රුක්කත්තන ගහ ඔය ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ විශාලට තියෙනවා. ඒතර යමක සාලාන්තරය කියන්නේ ඒකයි. සල්ගස් දෙකක් අතර. ඒ කියන්නේ සල්ගස් දෙක කියලා කියන්නේ රුක්කත්තන ගස් දෙක අතර තමයි පින්වන්ත මංචකේ දාලා තියෙන්නේ උතුරු පැත්තට හිස යොමුලා. දැන් මේ ඒතකොට මේ චෛත්‍ය මේ වට කරලා හදලා තියෙන මේ චෛත්‍ය තමයි මේ තියෙන්නේ දැන් මේ පින්වන්ත මංචකේ වට කරලා හදපු චෛත්‍ය. ඒතර වැඩේ කියන්නේ මේ දීඝනිකාය අටුවාව විස්තර කරනවා කුසාවතී කුසිනාරා නුවරට නැගෙනහිරින් මේ නිරිත දිගින් තමයි මේ උපවතන සල්ුවේ ඔයන තිබිලා තියෙන්නේ. දැන් වර්තමාන මේ රාම කැලේ කියලා මේ තියෙන අනිත් මේ රුක්කත්තන ගහ මේ මෙතන ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ ඕන් එක රුක්කත්තන ගහක්. එනකොට මේකේ හැබැයි තව රුක්කත්තන ගහක් තියෙන. ඒතර යමක සාලාන්තරය කියලා කියන්නේ ඒකයි. ඒතර මේ සමහර කට්ටිය කියන බුදුගල බුදුහාමුදුරු පින්නන් පැව කියලා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ත්‍රිපිටකයේ සාක්ෂි වලට ගැලපෙන්නේ නැහැ. කිසිම සාක්ෂියකට ගැලපෙන්නේ නැහැ. ඉතින් මොකද මේ කුසාවතී රාජධානියේ විස්තරය තියෙනවා මහා සුදාතන සූත්‍රයේ. ඉතින් ඒ වගේම ඒ කුසාවතී රාජධානිය ගැන කියනකොට තව විස්තරයක් කියන්න ඕනේ. දැන් අපි රාමායනය කියලා පොතක් තියෙනවානේ. ඒ රාමායනය කියන පොතේ තියෙනවා මේ සුන්දර කාණ්ඩය කියලා කොටසක්. ඒ සුන්දර කාණ්ඩේ තියෙනවා ලංකාපුර වැනුම කියලා. ඒ ලංකාපුර වැනුමේ මොකද කියන්නේ මේ හනුමන්ත ඇවිල්ලා ඒ රාවණාගේ ලංකාපුර රාජධානියේ මේ විස්තරයක් කරනවා. ඒ තියෙන ශ්‍රී විභූතිය. ඒතර ඒ ශ්‍රී විභූතිය කියන එකේ තිබ්බා කියලා කියන මණික් ප්‍රාකාර රත්තරන් සෝපාන ඊළඟට රත්තරන් වලින් හදපු තල්ගස් ඊළඟට ඔහොම මේ මහ විශාල විස්තරයක් තියෙනවා මහා සුදාතන සූත්‍රයේත්. ඒ වගේම විස්තරයක් තියෙනවා රාමායනේ මේ ලංකාපුර වැනුම කියන කොටසේ. ඉතින් මේ රාවණ රජතුමාගේ රාජධානියේ තිබෙන ශ්‍රී විභූතිය මෙන්න මෙහෙමයි කියලා තමයි මේ රාමායනය කියන එකේ තියෙන්නේ. එතකොට ඒ වගේම ත්‍රිපිටකයේ මහා සුදාතන සූත්‍රයේත් ඔය විස්තරයම කරනවා. ඒ හා සමාන විස්තරයක් කරනවා මේ මහා සුදාතන රජතුමාගේ සක්විති රජකම් කරපු රාජධානිය කුසාවතී රාජධානියේ අතීත ශ්‍රී විභූතිය. හරි. ඒතර බුද්ධ කාලීනව එක මොකද 6 පාරක් සක්විති රජකම් කරා කියලා කියනවනේ. මහා සුදාතන සූත්‍රයේ කියන විදිහට ඒක 7 වෙනි පාර පින්නන් පානවා කියලා තමයි. අනිත් එක තමයි මේක මාරයට අයිති භූමියන්නේ. මේක ඊටාම කියන්නේ මුළු ඔය සීගිරිය කියලා කිව්වහම අතීතයේ සක්විති රජවරු ඒක උතුරු කුරු දිවයින අපරගෝ යානේ පූර්ව වේදේ කියන්නේ ඔය අඟහරු ලෝකයේ බුද සහ අනිත් එක සිකුරු. ඒ ග්‍රහ ලෝක තුනම පාලනය කරපු පාලන මධ්‍යස්ථානයේ තමයි සීගිරිය ආශ්‍රිතව තිබිලා තියෙන්නේ. ඉතින් අනිත් එක තමයි මම අර කලින් කිව්වත් වගේ දැන් දීඝනිකාය අට කතාවේ කියනවා කුසිනාරා නුවරට නිරිත දිගින් තමයි උපවතන සල්ලු වෙන්න තිබිලා තියෙන්නේ.
සාමාන්‍යයෙන් යොදුන් එකමාරක් විතර නැත්නම් එකමාරක් දෙකක් තුනේ විතර දුරින්. අදටත් මේ පිහිටීම එහෙමමයි තියෙන්නේ. එතකොට සීගිරියට හරියටම නිර්ද දෙකින් තමයි අදටත් අටුවාවේ කියන විදිහට මේ අදටත් මේ පබ්බතාරාමේ නැත්නම් රාම කැලේ පිහිටලා තියෙන්නේ. මෙතන තමයි. ඒතර මේ ස්ථානයේ තමයි බුදුහාමුදුරන්ගේ මේ පිරිනුවන් මංචකේ පිරිනුවන් පෑමේ සිදුවීම සිදුවෙච්ච ස්ථානේ. ඒතර මෙතනින් තමයි උතුරින් උතුරට වඩම්මගෙන ගිහිල්ලා සීගිරිය උතුරු දොරටුවෙන් ශ්‍රීදේ ඇතුළට අරගෙන එතන සන්තාගාර ජලමල් උද්‍යානයේ නවත්තලා එතන තැම්පත් කරලා තියලා එතන සන්තාගාර ශාලාව තියෙනවා. ගරු බුහුමන් කරලා ඊට පස්සේ සීගිරිය තියෙන දොරටු හතරක්. උතුරු දොරටුව, දකුණු දොරටුව, නැගෙනහිර දොරටුව සහ බටහිර දොරටුවේ කියලා. ඒතර බටහිර දොරටුව පැත්තෙන් මේ නැගෙනහිර දොරටුව දැම්මට සංරක්ෂණය කළා නේ. ඒතර නැගෙනහිර දොරටුවෙන් එළියට අරන් ගිහිලා ඒතර පිදුරංගල මල්ල රජ දරුවන්ගේ මකුට බන්ධන චේතිය ළඟට ගිහිල්ලා තමයි ඒ ආදාහන කටයුතු කරන්නේ. එතකොට ඒ ආදාහන කටයුතු කරාට පස්සේ නැවත මේ ශ්‍රීදේහ වැඩමගෙන ඇවිල්ලා සීගිරිය උතුරු දොරටුවේ එතකොට අර මල්ල මේ අජාසත් රජතුමා ඇතුළු රජදරුවන්ට ධාතු බෙදා දීම සිද්ධ කරනවා. ඒතර තවත් විශේෂ දෙයක් කියන්න ඕනේ. ඒතර මේ බුදුහාමුදුරන්ගේ දේහය ආදාහනය කරන්න කලින් මේ රත්තරන් පෙට්ටියකනේ මේක මේ ඝන දඹ රත්තරන් පෙට්ටියකනේ ශ්‍රී දේහය තැම්පත් කරන්නේ. ඒක අර බුදුහාමුදුරන්ගේ අර ඒ විස්තරයක් කරනවානේ කොහොමද ශ්‍රී දේහය ආදාහනය කරන්න කියලා. ඒ අන්තිමට කියනවා ඒ ආදාහන පූජෝත්සවයෙන් පස්සේදී ඒ රත්තරන් පෙට්ටියේ තිබ්බ රත්තරන් ටික උණු කරලා පිළිම හතරක් හැදුවලු. ඒ පිළිම හතරත් අදටත් ලංකාවේ තැන් හතරක තියෙනවා. දැන් ඒව නම් ඉතින් මේ නිදන් හොරුන් ඉතින් අරගෙන කියලාත් ඔය කටාරංගල ඔහොම ඊළඟට පොසුල් පිටිය ඒ වගේ පූජනීය ස්ථානවල ඒ බුදුහාමුදුරන්ගේ මේ ආදාහනයට පාවිච්චි කරපු රත්තරන් පෙට්ටිය තිබ්බ රත්තරන් ටික උණු කරලා බුදු පිළිම හතරක් හදලා ඒකත් ලංකාවෙන් තමයි ඒවත් තියෙන්නේ. මේ ඉන්දියාවට කිසිම සම්බන්ධයක් මේව නැහැ. ඉතින් ඔය තියෙන ඔයගොල්ලන්ට පේන්නේ ඔය එක රුක් අත්තන ගහක් අර ඈතින් පේන තව එකක්. ඒතකොට මේ යමක ශාලාන්තරය කියලා කියන්නේ මේ කුරු පිටා නෙමෙයි. දැන් කැනන් බෝල් කියන එක නෙමෙයි. කැනන් බෝල් කියන ශාකය මේ පස්සේ කාලෙක මේ සුද්ධ තමයි ඔය හඳුන්වලා දීලා තියෙන්නේ. ඔය දකුණු අප්‍රිකාවට ආවෙනික ගහක් කියලා කියනවනේ. පස්සේ තමයි ඔය මේක හඳුන්වලා දීලා තියෙන්නේ. මේ රුක්කත්තන තමයි නියමම හරිම ශාකය. සාල කියලා මාගදී භාෂාවෙන් හඳුන්වලා තියෙන්නේ රුක්කත්තන. මොකද ඒක මේ දඹුල්ලේ තියෙනවනේ ඔය මේ පිරිනුවන් මංචකේ සම්බන්ධ චිත්‍රයක්. ඒක තියෙන්නේ මේ මොනවද ඒ අතුවක තමයි මල් පිපෙන්නේ. මල් පිපෙන බව දක්වලා තියෙන්නේ. ඉතින් මොකද රුක්කත්තන කියන්නේ ඊටාම සුවඳ ඒ මල් පිපෙන කාලෙට මේ ඊටාම සුවඳ සහිත මල් පිපෙන ශාකයක්. ඒ වගේම මේ බඹරු එනවා. ඒ වගේ මේ මැස්සෝ බඹරු ගොඩක් ඒ දැන් ලුම්බිනි සල්වින තිබිලා තියෙන්නේ ඔය සිද්ධාර්ථ කුමාරෝත්පත්ති සිද්ධ වෙන්නේ රුක්කත්තන ගහක් යට. සල් ගහක් යට නෙමෙයි. ඔය සල් කියලා කියන්නේ මොනවද මේ ඔය කඳේ මේ මොනවද මේ කඳේ මල් දෙන ශාකයක් නෙමෙයි. හොඳයි. එතකොට මේ මෙතනින් තමයි අර ශ්‍රීදේහ මහා පරිනිබ්බාන සූත්‍රයේ විස්තර කරලා තියෙනට උතුරින් උතුරට වඩම්මගෙන ගිහිල්ලා සීගිරිය උතුරු දැන් සීගිරිය මේ පැත්ත උතුරු පැත්තේ නේ ඔයගොල්ලන්ට පේන පැත්ත. එතකොට මෙන්න ඔය මේ පැත්තෙන් තමයි කියන්නේ මෙන්න මේ දිශාවට අපි මාලිමාවක් ගත්තොත් මේ එතකොට ඊසාන දිගින් තමයි තිබිලා තියෙන්නේ කුසිනාරා නුවර. මේ වර්තමාන සීගිරිය. එතකොට සීගිරියට සාපේක්ෂව උපවතන සල්ලු වෙන තිබිලා තියෙන්නේ නිරිත දිගින්. හරිද? එතකොට මේ ඒ වැඩේ තමයි දැන් මෙතන තමයි මේ සුවිශේෂී වෙන්නේ. මොකද බුදුහාමුදුරු පිරිනිවන් පානකොට ප්‍රථම ධානය, ද්විතීය ධානය, තෘතීය ධානය, චතුර්ථ ධානය, ඊළඟට ආකාසංචායතනය, ඊළඟට විඥානංචායතනය, ආකින්චංචායතනය, නේව සංඥා නා සංඥායතනය. ඊට 8 වෙනි ධානයට ගිහිල්ලා නැවත ඒ අනුපිළිවෙලින් ආපස්සට ඇවිල්ලා නැවත හතරවන ධානයට සමවැදිලා තමයි චතුර්ථ ධානයෙන් බුදුහාමුදුරුවෝ මේ ස්ථානයේදී පිරිනිවන් පෑම සිද්ධ වෙන්නේ. මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ උපවතන සල්ලු වෙන මේ ওই දිගට තියෙන්නේ මේ විශාල වෙන. ඒකට මේකේ මේ අතීතයේ තිබිලා තියෙනවා මේ කැලේ මැදට වෙන්න. මොකද මේකනේ මේ මල්ල රජදරුවෝ සහ පාවානුවර ඒ රජදරුවෝ මේ
මගුල් උයනේ. ඒ මගුල් උයනේ මේ තිබිලා තියෙනවා මේගොල්ලොන් මේ ඔය ක්‍රීඩා කරන්නේ මේ උයන් කෙලි කරන්න ආවම නැවතිලා ඉන්න තිබිලා මේ ආරණ්‍යට කැලේට වෙච්ච පොඩි ආරණ්‍ය කුටියක්. ඒ ආරණ්‍ය කුටියත් ආරණ්‍ය කුටියත් මේ කැලේට වෙන්න තියෙනවා. ඒතර ඒක පින්නන් පාණ්ඩ බුදුහාමර මේ පුවතන් සල්ලට ආවම ටික වෙලාවක් උන්වහන්සේ ඒ කුටියෙත් එතනත් නැවතිලා ඉඳලා තියෙනවා. අපි දැන් යන්නේ එතන ඒ තැන බලන්න. ඉතින් මේ කැලේ අලි ඉන්නවා මේ ඔක්කොම හැමතැනම මේ ගඩොල් විසිරලා තියෙන්නේ. ඉතින් මේ මොකද පිරිනන් පෑම සිදු වෙනකොට ප්‍රථම ධානය ඉඳන් නේව සංඥා නා සංඥා යන බුදුහාමුදුරුවෝ සමාපත්තියට සමවැදලා නැවත ප්‍රථම ධානයට ඇවිල්ලා නැවත චතුර්ථ ධානයට ඇවිල්ලා තමයි සමවැදලා තමයි චතුර්ථ ධානයෙන් මොකක්ද අනුපාතිශේෂ නිර්වාණයටපත් වෙන්නේ. හොඳයි. ඉතින් අපි මේක තමයි අතීතයේ කුසිනාරා නුවර. ඒතර මහා සුදස්සන සූත්‍රයට අනුව කුසාවතී රාජධානිය, ඒ කුසාවතී රාජධානිය ඔය මාපාගල, සීගිරිය, පිදුරංගල ඉතින් ඒ ඔක්කොම යාගේ රාජධානියට අයත් මේ භූමි ප්‍රදේශ. ඉතින් ඒවා මේ මහා සුදස්සන සූත්‍රය කියවන්න ඔය දීඝනිකායේ තියෙනවා. ඒතර අපිට බලා ගන්න පුළුවන් මේ මොකද අනිත් එක බුදුහාමුදුරුවෝ කියනවා මේ දෙවියන්ගේ ආලක මන්දාව කියලා. ඉතින් අපි දන්නවා මේ ඔය නාගොඩ ආර්යදාස හිමිරත්න මහතා ලියලා තියෙන පොතක් මේ සීගිරි රාජධානිය කියලා මේ පොතක්. ඉතින් ඒක බොහොම පැහැදිලිව මෙයා ඒ තොරතුරු අනුව විස්තර විග්‍රහ කරනවා මේ ආලක මන්දාව කියලා කියන්නේ වෙන කොහෙටවත් නෙමෙයි මේ ලංකාවේ තියෙන මධ්‍යම පළාතේ සීගිරියටයි කියලා. ඒතර ඒ කුවේරගේ ආලක මන්දාව කියලත් අතීතයේ මේක සීගිරියට හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඒ තොරතුරු ඔක්කොම අපි සලකලා බැලුවාම ඒතර අතීතයේ කුසිනාරා නුවර කියලා තියෙන්නේ වර්තමාන මේ සීගිරියට. ඒතර මේ අර අටුවාවේ තියෙනවා මේ ආරණ්‍ය කුටියක් බුදුහාමර වැඩේ උන්නයි කියලා. මේ තියෙන මේ කැලේට වෙලා තියෙන මේ ඒ පොඩි කුටිය. මේ ඒතර මේක තමයි මේ තියෙන්නේ පින්වන් මංචකේ අනුරුවක් තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ ගල් තලාවක මේ ඕගොල්ලන්ට පේන හැටි දැන් මේ තියෙන පොඩි ඔය ගල් කණු හැමතැනම විසිරිලා තියෙන මේ පොඩි මේ තියෙන මේ ගල් මේක තමයි පින්වන් මංචකේ. මේ පින්වන් මංචකේ අනුරුවක් මේ තියෙන්නේ. ඒතර මේ වගේම ගල් ප්ලේට් එකක් තමයි අර චෛත්‍ය මැද කරලා ඒ පින්වන් පාවට පස්සේ ඒක වට කරලා දැන් මේ දවල්ට පේනවා මේ ගල් කණු තියෙනවා මේක රවුටර් එහෙම ගාලා වෙනම තියෙනවා මේ ගල් ඇඳ වට කරලා තමයි මේ වටේ පොඩි මේ කුටිය හදලා තියෙන්නේ. ඒතර මේක තමයි මල්ල රජ දරුවන්ගේ අතීතයේ ඒගොල්ලන්ගේ මේ කල්ලු යන. හරි ඉතින් මේක තව කැලේට යන්න තව නටබුන් ගොඩක් ඉතින් තියෙනවා. හොඳයි මේ තියෙන්නේ. දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ පිදුරංගල තියෙන මේ ස්තූපේට. ඒතර මේක තමයි බුද්ධ ආදාහන මළුව තමයි මේ මත තමයි මේක ඒ කියන්නේ බුදුහාමුදුරගේ දේහය ආදාහනය කරපු චිතකයේ තිබ්බ තැන තමයි මේ චෛත්‍ය හදලා තියෙන්නේ. මොකද ඒක ඔප්පු වෙනවා. මොකද 1951 මේ චෛත්‍ය කැණීම් කරලා තියෙන කැණීම් වාර්තාව තියෙනවා. ඒතර ඒ කැණීම් වාර්තාවට අනුව මේකේ මේ අඟුරු තමයි හම්බෙලා තියෙන්නේ. මහ පොළොවත් එක දැවිලා ගියා කියලා තියෙනවානේ. මේ මහ පොළොවත් දැවිලා ගිහිලා තියෙනවා. ඉතින් එතකොට ඒකට මෙතන මේ පිදුරංගල චෛත්‍යයේ විශේෂත්වය. ඉතින් මේ ඊළඟට දල්ලා විහාරය කියලා ඉල්ල සෙල්ලිපියක් හම්බෙලා තියෙනවා. එතකොට දැන් ඔය සීගිරි කාශ්‍යප රජතුමාගේ සම්බන්ධයෙන් මෙතෙන්ට නෑ. ඒ සීගිරි කාශ්‍යප රජතුමා ඉතින් ලංකාදීප කොටසනේ. දැන් දඹදිව සහ ලංකාදීප කියන්නේ ලංකාවේම දඹදිව කියන්නේ ලංකාවේ උඩ රට කොටස. ලංකාදීප කියලා ඔය මහාවංශ කතෝරු දීපවංශ කතෝරු හඳුන්වලා තියෙන්නේ ලංකාවේ. දැන් රුහුණ කියලා කියන්නේ රුහුණ. ඒ කොටසට තමයි ලංකාදීප කියලා හඳුන්වලා දීලා තියෙන්නේ. ඒතර මේක මේ ඉතිහාසයේ තෝරන කොට ඉතින් මේ ප්‍රශ්නේ වෙච්ච එක තමයි ගැටලුව. දැන් දඹදිව කියන එක ඉන්දියාවට දැම්ම ලංකාදීප කියන කොටස මුළු ලංකාවටම ආදේශ කරලා ඉතිහාසයේ තේරුවා. එතකොට ඉතින් විකෘතියක්. එතකොට ඔය සීගිරි කාශ්‍යප හිටපු ඔන්නු තැන් එකක් තමයි ගොනාගොල්ලේ තියෙන පුංචි සීගිරි කියලා එකක්. තව කුඩුම්බිගල තියෙනවා. තව පුංචි සීගිරි කියලා. ඔය ස්ථාන දෙක තුළ තමයි ඔය කියන විදිහට ඔය සීගිරි කාශ්‍යප කියන නැත්නම් මුගලන් සීගිරි ඔය අනිත් එක තමයි ඔය මේ වර්තමාන මගුල් මහ විහාරයේ තියෙන සෙල්ලිපියක් ධාතුසේන රජතුමාගේ පුතු දෙන්නනේ කාශ්‍යපයි
මේ මුගලනුයි කියලා කියන්නේ. එතකොට අනිත් එක මුගලන් යන්නේ දඹදිවට. ඒ කියන්නේ දඹදිවට ගිහිල්ලා තමයි සේනා අරගෙන එන්නේ. එතකොට යා පහතරට ඉන්න කෙනා මේ මුගලන් රජතුමා දඹදිවට ඇවිල්ලා ලංකාවේ උඩරට කොටසට ඇවිල්ලා තමයි සේනා අරගෙන ගිහිල්ලා කාශ්‍යප රජතුමා එක්ක සටන් කරන්නේ. ඉන්දියාවෙන් එක්කන් ආව නෙමෙයි. එතකොට මොකද ධාතු රජතුමාගේ බිසවක් ඉදලා දින විහාර මහදේවිය කියලා. ඉතින් ඒ විහාර මහදේවියත් රුහුණු මහ විහාරය මේ ඔය මගුල් මහ විහාරය නැත්නම් ලාහුවල තියෙනවනේ මේ මගුල් මහ විහාරය කියලා එකක්. ඒක ප්‍රතිසංස්කරණය කරා කියලා සෙල්ලිපියක් තියෙනවා. ඒතර ධාතු රජතුමාගෙත් පුතු තමයි ඔය කියන කාශ්‍යප සහ මුගලන්. ඉතින් යා කාශ්‍යප ඉදලා දින කුඩුම්බකල කිට්ටුව තියෙනවා මේ සීගිරිය කියලා පුංචි ගලක්. මේ සහ ගොනාගොඩ ඔය තැන් දෙකෙන් එක තමයි ඔය කියන සීගිරි කාශ්‍යප කියන ඔය මේ ඒ රජතුමාගේ මහාවංශයට අදාළ විස්තරේ අදාළ වෙන්නේ මෙතෙන්ට නෙමෙයි මේ සීගිරියට නෙමෙයි. සීගිරි කාශ්‍යපට සම්බන්ධ කොටස අදාළට මේ සීගිරියට නෙමෙයි ලංකාවේ පහතරට නැත්තම් ලංකාදීප කියන කොටස අයිති වෙන තියෙනවා මේ ඔය කුඩුම්බකල. තැන් දෙකක් අපිට දැනට වාර්තා වෙලා තියෙන තොරතුරු අනුව අපි හරියම තැන මොකක්ද කියලා සොයාගන්න එක තමයි වැදගත්කම තියෙන්නේ. ඒතකොට බොහෝ විට කුඩුම්බිකල ආශ්‍රිතව තියෙනවා මේ පුංචි සීගිරිය කියලා එකක්. අන්න ඒක බොහෝ විට වෙන්න පුළුවන්. මොකද ධාතුසේන රජතුමාගේ බිසවක් වෙච්ච විහාර දේවිය මේ ඒ මොනවාද මගුල් මහ විහාරයේ ප්‍රතිසංස්කරණය කරා කියලා සෙල්ලිපියක් තියෙනවනේ. හොඳයි. ඒතර මේ ඔයගලන්ට පේන්නේ මේ ඈතින් මේ පිදුරංගල තමයි මේ තියෙන්නේ. ඉතින් අපි කලින් කතා කරා වගේ අර බුදුහාමුදුරුවෝ දේහ ආදාහනය කරන්න භාවිතා කරපු ඒ රත්තරන් පෙට්ටියත් උණු කරලා බුදු පිළිම හතරක් හදලා ඒ හතර තියෙන්නේ ලංකාවේ. එකක් පුසුල් පිටිය තිබිලා තියෙනවා, එකක් කටාරංගල තිබිලා තියෙනවා. ඉතින් ඔය වගේ තැන් තව දෙකක අනිත් තැන් දෙක නම් මට හම්බුන්නේ නැහැ. එකක් යටිහලගල තියෙනවා කියලා මම අහලා තියෙනවා. හරියට මේක තොරතුරු නැහැ. දැන් අනිත් එක තමයි දැන් අපි මේ දැන් මහා පරිනිබ්බාන සූත්‍රයේ විස්තර කරනවානේ මේ දේහය ආදාහනය කරන්න යනකොට සකස් කරන හැටි. අර කපපුලුන් අර සිවුම්ම පෙළන ලද කපපුලුන් 500යි ඊළඟට කසීසලු 500කින් කියලා. දැන් මේකේ අනුරුවක් තියෙනවා අපි රැස්වෙහෙර කියලා තියෙන්නේ. ඔය රැස්වෙහෙර කියන පන්සලේ තියෙන බුදු පිළිමයක්. ඒ කියන්නේ රැස්වෙහෙර කියන්නේ කලාවේවට කිලෝමීටර් 10ක් විතර වගේ දුරින් තියෙනවා රැස්වෙහෙර කියලා පැත්තක්. ඔය ගල් නෑව, බුල් නෑව, රැස්වෙහෙර ওই පැත්තට. හරි. අර නාගොල්ලාගම, නිකවැව. එතකොට ඒකේ තියෙන බුදු පිළිමයක්. ආන් ඒ බුදු පිළිමේ ඒ බුදු පිළිමේ ආවරණය කරලා තියෙන අර විදිහට බුදුහාමුදුරන්ගේ අර පින්වන් මංචකේ බුදුහාමුදුරුවෝ දේහ ආදාහනය කරන්න සකස් කරපු විදිහට අර තුනීව පෙරලන ලද කපපුලුන් වට 500යි ඊළඟට කසියසලු 500යි අන්න ඒ විදිහට තමයි ඒ මේ රැස්වෙහෙර තියෙන බුදු පිළිමේ මේ සකස් කරලා තියෙන්නේ. ඉතින් ඒක ජීවමාන සාක්ෂියක් විදිහට ඉන්දියාවේ කොහෙවත් තැනක එහෙම එකක් විස්තරයක් සඳහන් වෙන්නේ නැහැ. නමුත් ලංකාවේ රැස්වෙහෙර කියන තැන පූජනීය ස්ථානයේ තියෙන මේ ගල්ලිනේ තියෙන බුදු පිළිමේ සිවුර සකස් කරලා තියෙන්නේ මේ විදිහට. ඒ කියන්නේ සිවුර සකස් කරලා තියෙන්නේ බුදුහාමුදුරුවන්ගේ අර චිතකයට මේ දල්වන්න මේ ඒ කියන්නේ අර සක්විති රජවරයෙක් විදිහටනේ දේහ ආදාහනය කරන්න කියලා උපදෙස් දෙන්නේ. එතකොට ඒකෙදී ඒ සකස් කරපු ආකාරයට තමයි මේ සිවුර සකස් කරලා තියෙන කියලා ජීවමාන පුරාවිද්‍යාත්මක සාක්ෂියකොත් ඒ සම්බන්ධයෙන් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. මේ රැස්වෙහෙර කියන තැන ඒ බුදු පිළිමේ සිවුර සකස් කරලා තියෙන ඒ විදිහට. හොඳයි.